ආයුබෝවන් ඔයාලට. අද මම ගෙනාවේ අපි හැමෝම ගොඩක් කැමති කෑමක්. පොල් සම්බෝලය. රසම රස පොල් සම්බලයක් ඉක්මනටම හදාගන්න විදිය අද මම ඔයාලට කියලා දෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මේ තියෙන පොල් සම්බෝලය හදන්න ඕන වෙන දේවල්. මෙතන තියෙනවා පොල් ග්‍රෑම් 170ක් විතර. ඔයාලා මේක හොඳට හීනියට ගා ගන්න ඕන. අත්මිට වලින් ගන්නව නම් 3මාරක් විතර ඇති වේවි. රතු ලූණු ඕන. මධ්‍යම ප්‍රමාණයේ ගෙඩි 3ක් ගන්න. රතු ලූණු වල කොටස් දෙක තියෙනවනේ. එතකොට පොඩි ගෙඩි 6ක් වෙනවා. දහි යුෂ ටිකක්. වියලි මිරිස් ලොකු කරල් 3ක් ඕන. උම්බල කඩ ටිකක්. ලුණු රස අණුව. ගම් මිරිසට 25ක් විතර. මම මුලින්ම කරන්නේ වංගෙඩියට වියලි මිරිස්, රතු ලූණු, ගම් මිරිස්, ලුණු දා ගන්නවා. දැන් ඔයාලා මේ ටික හොඳට කොටා ගන්න. මේ වගේ හොඳ පේස්ට් එකක් එන්න ඕන. ඔයාලා මිරිස් කෑලි මිරිසට හොඳටම තැලෙන්න දෙන්න. දැන් මේකට මම උඹල කඩ ටික දානවා. උඹල කඩ ටික දැම්මට පස්සේ මේක ගොඩාක් කොටන්න එපා. ටිකක් විතරක් කවලම් කරගන්න. දැන් මම එකතු කරන්නේ පොල් ටික. මෙතන තියෙනවා පොල් ග්‍රෑම් 120ක්. දැන් ඔයාලට පේනවනේ මිරිස් ගතිය වැඩි වගේ. ඒ කියන්නේ පොල් මදි. මම තව පොල් ග්‍රෑම් 50ක් විතර දා ගන්නවා. ඔයාලට පාට අනුව පොල් දාන ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. පොල් දැම්මට පස්සේ ගොඩාක් කොටන්නේ නැතුව මේ වගේ රවුමට අඹර ගන්න. එතකොට හොඳට පොල් ටික තැලෙනවා. ඒ වගේම හොඳට මිශ්‍රත් වෙනවා. දැන් ඔයාලා දහි යුෂ ටික එකතු කරගන්න. දහි ගෙඩි භාගයක විතර යුෂ මේකට ඇති. දැන් හොඳට කවලම් කරගන්න. පොල් සම්බෝලයට දහි දැම්මට පස්සේ ඔයාලා මේක අනලා හොඳට කවලම් කරගන්න ඕන. එතකොට තමයි ඔයාලගේ පොල් සම්බලේ ගොඩක් රස වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට දහි රසය වෙනම දැනෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත පොල් සම්බෝලය. දැන් ඔයාලට බත්, පාන්, ඉන්දියාප්ප ඔයාලා කැමති ඕනම දෙයක් එක්ක මේ පොල් සම්බෝලේ රස විඳින්න පුළුවන්. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.